හෙලෝ යාළුවනේ කොහොමද මම සුබ දවසක් කියලා වෙන SLTND කියන චැනල් එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අපිට ආයේ ට්‍රිප් එක සෙට් වුණා. අද මේ ට්‍රිප් එක කියන්නේ බස් සිමුලේටර් ඉන්දුනීසියා ගේම් එකේ. හරි, අපි යන් කලින් ගෙනාවේ. මේක මං හිතන්නේ ට්‍රිප් එක 4 හරිද? 4. හරි, අපි ඉස්සෙල්ලා කාට් එක ගන්න යන්න තියෙනවා. උෂාන් නගින්. හරි හරි මං නැගලා ඉන්නේ. මේ ඔය හඳුන් කූඩු පොඩ්ඩක් පත්තු කරලා බලන්න. අර හඳුන් කූඩු ගෙනාව නේද ගෙදරින් එද්දි? අප්පා මට ඒ අමතක වුණානේ මේ හඳුන් කූඩක් ගේන්න මං ගන්න හිටියේ. අමතක වුණා. මේ ඉස්සරහ කඩයක් තියෙනවා නම් නවත්තමුද? නෑ නෑ උෂාන් දැන් කමක් නෑ. යන්කෝ. කොහාටද එන්න කිව්වේ? අර හෝටලේ ගාවට එන්න කිව්වේ, එතනින් ගන්න පුළුවන්. අප්පු මේ පොඩි ළමයා නම් පට්ටම කරදරයක් තියෙන්නේ. ඔය ගහලා ඊට පස්සේ බස් වලටත් කරදරයක්, ඕවත් එන දෙන දාන්න ගියාම. ඒක නම් ඇත්ත. බොරුවට ඕනේ නෑනේ. ඔතන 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 ඔතන. මෙතන මේ ලිෆ්ට් එක ගහලා පොඩ්ඩක් පාස් වුණා. මේ ඔයා දන්නේ නෑ පොඩි සෙට් එකක් එක්ක ගිය ට්‍රිප් එක මතකද? ආපහු මතක් කරන්න එපා. ඒක වගේ නෙමෙයි මං තනියම ට්‍රිප් එකක් ගියානේ. කොහෙද මේ කීන්දට? තනියම යනවා නේ ඉතින් කපලා. නෑ නෑ ඉතින් එයාලට කොන්දොස්තර කෙනෙක් ඕනේ නෑ කිව්වා. මේ අහන්න ඉතින් ඒ එතන හිටියා පොඩි එකා අප්පු පට්ට වදයක් දෙන්න කෑ ගහනවා කියන්නේ මොනම කරදරේ. ඔය කට්ටිය පොර කන්න නැතුව හිමීට නගින්න. ඔය ළමයි වැඩ ගන්න ඉක්මනට නගින්න ඉක්මනට නගින්න. හරිනේ. නෑ යන්න තියෙන්නේ. අයියේ මේ අපිට ඉස්සෙල්ලාම කෑම කන්න තැනක් නවත්තන්න ඕන. ඔයාලා පොඩ්ඩක් බලන්න හොඳ තැනකින් නවත්තනවද? හරි හරි අපි නවත්තන්න. මේ කොහේ වගේ නවත්තන්නේ? මං දන්න තැනක් තියෙනවා මේ එතන පොඩ්ඩක් හොඳයි කෑම වගේ. පොඩ්ඩක් ටිකක් ලොකුයි. හැබැයි ටිකක් දුරයි. අවුලක් නෑ ටිකක්. ටිකක් ඉවසන්න වෙනවා අවුලක් නෑ. කන්න පුළුවන් හොඳට. ගාන පොඩ්ඩක් අඩුයි ෂේප් එකක් දාගන්න පුළුවන්. මේ මෙතන පොඩි එකෙක් ඉන්න කෑ ගහ හිටන්නේ නේ. අනේ මන්ද. තාම නම් සද්දයක් නෑ හැබැයි. ඉස්සරහට කියන්න බෑ. අයියෝ මං සින්දුව පොඩ්ඩක් මාරු කරන්න කනේ ඔය දැන් කාලේ සින්දු වල මොනවද සින්දු දැන් ට්‍රිප් එකේ සින්දු දන්නේ නෑ මම. අයියෝ දැන් කාලේ තේරෙන්නේ නෑ මේවා මන්ද. මොනවද දාලා ඉන්නේ? මේකේ මොනවද දාලා තින්නේ අරු කඳක්ද මොකද්ද? වැඩක් නෑ ඉතින් මේ සින්දු වැඩක්ද? මාරු කරන්නකෝ අංකල් මොනවද කරන්නේ අප්පා? ට්‍රිප් එක නිදහසේ යන්න බෑ. පුතේ කට කට වහනවා. ඔයාව ට්‍රිප් එකේ එක්කන් ආවේ මේ ඔයාට විතරක් යන්න නෙමෙයිනේ. අනේ අනේ අයියේ වංගු ගහන්න එපා අයියේ. අනේ අයියේ වංගු ගහන්න එපා. අනේ අපි බයයි. අප්පෝ ෂෝන්. මොනවාද අප්පා මේ කවුද මේ කට්ටිය ට්‍රිප් එක්කන් යන්නේ? වංගුවක් ගහන්නත් බෑනේ. කෑ ගහනවා. අනේ අයියේ ඔයාලට සෙට් වෙන ට්‍රිප් නම් මට කතා කරලා වැඩක් නෑ. මං ආයේ නම් එන්නේ නෑ උන් කිව්වා ඈ. මේ ඔය ඉස්සරහින් චූටි කඩයක් හරි කමක් නෑ නවත්තන්න මේ කට්ටියට බඩගිනිනේ. ආ මං කියලා බලන්න මේ මොකේ කරන්නේ මේ නවත්තන්න දුන්නේ. මේ පොඩ්ඩක් ඉන්න මහත්තයා අපි දන්න ඉස්සරහා කඩයක් තියෙනවා. ඒක හොඳ කෑම වගයක් තියෙනවා. ඒක හොඳ කෑම කඩයක් හරිද?. ඔයාලා පොඩ්ඩක් ඉවසන්නකෝ, එතන මේ කෑම වගයක් තියෙනවා. ගාන අඩුවේ ෂේප් එකක් දාගන්න පුළුවන්. උෂාන් මේ ඉස්සරහින් මේ බස් එක පොඩ්ඩක් හොදගන්නත් ඕන. පොඩ්ඩක් හොදන් යමු කියන්න කට්ටියට. හරි. මේ මහත්තයා පොඩ්ඩක් බස් එක හොද ගන්නවා චුට්ටක් මේ සයිඩ් කරන්න අඩි වෙන්න. බලන්න. කොහොමද මෙයා බලන්නේ? මෙයා බලන්නේ කොහොමද? මෙයා බලන්නේ කොහොමද? උෂාන් මං තව චුට්ටක් ඉවසන්න ඕන, පොඩි එකාගේ දෙන එකක් කොටට කට වැහිලා යන්න මොන මගුලක්ද මේ ආපුර කෑ ගහන ඉවරයක් නෑනේ. හරි හරි ඉවසන්න, ලැබෙන සල්ලිද පොඩ්ඩක් ඉවසන්න. මට එපා වෙලා තියෙන උෂාන් ඈ. දැන් උෂාන් ළඟයි කෑම කඩේ. ඉස්සරහා කෑම කඩේ තියෙනවා. මේ ඉස්සරහා කෑම කඩේ තියෙනවා කට්ටියම පොඩ්ඩක් බයින් ලෑස්ති වෙලා ඉන්න බඩු අනමනම් ලෑස්ති කරගෙන මේ ටක් ගාලා ලෑස්ති වෙන කට්ටියම. අනේ කන්න යන්නේ කන්න යන්නේ කන්න යන්නේ. අම්බෝ ඇති යාන්ත. ඒ අම්බෝ යාන්තම් කන්න තියෙනවා. කනවද නෝ? කොහෙන්ද පාක් කරන්නේ? එතනක් තමයි නැත්තේ. අර ඉස්සරහා ගරාජ් එකට ගහමුද? ආ ඔව්නේ ඉස්සරහා ගරාජ් එකට ගමු. හරියට. කට්ටිය පුළුවන් ඉක්මනින් කාලා එන්න, අපිට දැන් බීච් එකට යන්නත් තියෙනවනේ. දැන් උඩ රෑ යන්න කලින් එන්නත් එපා. දොර අයින් දොර අයින් දොර අයින් අරේ දුවපියෝ. අම්බෝ අර පොඩි උන් ටික ගියා. ඉතින් ආන්ත ගාන පොඩ්ඩක් ෂේප් කරලා එන්න ඕන. මේ නිමලේ පොඩ්ඩක් මේ අපේ දන්න සෙට් එකක් ඈ. ආ එහෙමද? හරි හරි පොඩ්ඩක් ගාන ෂේප් කරන්න ඕන. ඕ දන්නවනේ ඉතින්. අයියෝ පොඩ්ඩක් නැගලා ඉන්න ඕන නින්දක් දාගෙන. මලම කරදරයක් නැත්තම්. බස් එක ජරා කළා පට්ට විදියට. කො හක්කේ නහක්කේ මං නගින්න මං නගින්න දොර අරින්න දොර අරින්න. අයියෝ නැගිටින්නකෝ. අයියෝ අනේ මට අයින දෙන්න අයින දෙන්න. අනේ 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 මාව ටක් ගාලා යන්න මොනවද අප්පා ගාට යන්නේ. පුතේ මේක ජෙට් එකක් නෙමෙයි හරිද? අනේ මං නිකන් ඉන්නනේ අපේ 100ක් වෙලා නෑ ඔయిత වඩා වැඩි. උෂාන් මං බොරුද කියන්නේ? හරි හරි ඉවසන්න දැන් යන්කෝ අපි. මලේ පොඩ්ඩක් ඔය සීන් නවත්තන්න. උෂාන් ඔව් නවත්තන්න. අහස උසට නුඹ ගියාට නෑනේ අහසේ රැඳෙන්නේ ආස මාලිගා තැනුවට අපි පොළවේ සිනේ. අහස උසට නුඹ ගියාට නෑනේ අහසේ අහස් මාලිගා තැනුවට අපි පොළවේ සිටිනේ. ඔබේ පෙම්වතා වනු ඇතුළේ ආ ආ ඔ ඔ. නමුත් මොවුන් දන්නෑ ඉදිරියේ සිදුවන අනතුර ගැන. ඔවුන් විනෝදයෙන් කාලය ගත කරා. මේ තමා ඒ අනතුරු සිදු වූ ඒ දරුණු හෝරාව. ඒ ඒ අයියා නැගිටින්න අයියා නැගිටින්න. ට්‍රිප් වීඩියෝ සීරීස් එක දැනට ඉවරයි. ඉතින් ඔයගොල්ලන්ට වෙන කොහේ හරි ට්‍රිප් යන වීඩියෝ නම් කමෙන්ට් එකක් දාන් යන්න.